අමාරු හින්දා හුඟක් වෙලාවට තියෙන්නේ. මේ බලන්න ප්ලාස්ටික් මැට් එක දාලා තියෙන්නේ. මේ සෙල්ලම් කරන සාමාන්‍ය හුඟක් වෙලාවට මේවා සෙල්ලම් කරන්නේ මේ දවල් වෙලාවට සෙල්ලම් කරන්නේ නෑ, රෑට තමයි සෙල්ලම් කරන්නේ කට්ටිය. ලයිට් දාලා තියෙන හැම එකටම. ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඉන්න, මම ඔයගොල්ලන්ට පෙන්නනවා මේ එකතු වෙලා ඉන්න අපිත් එක්කම අනිවාර්යෙන් පෝට් සිටි එක පෙන්නනවා මෙහි තියෙන. මේ තියෙන්නේ පෝට් සිටි එකට අපි යන ගමන් ඉන්නේ. අපිට ළඟයි. ගෑනරි ටික ඔක්කොම පේනවා මේ අපි යන ගමන් ඉන්නේ අපි. Ben ölmeyi falan isterim yani. Ne kadar ඔයගොල්ලන්ට මේ ටික දැක්කම මොකුත් මතක් වෙනවද දන්නේ නෑ. මට හිතෙනවා මේක මේ අපේ ලංකාවේ ගාල්ල ප්‍රදේශයේ තියෙන ඒ ලස්සනම ඒ විදිහටම තියෙන්නේ.